හොඳයි අලුත් විදියට හිතලා කෘෂි කර්මාන්තයෙන් ජීවිතය සාර්ථක කරගනිපු කෘෂි ව්‍යවසායකයෙක් එක තමයි අපි මේ වෙලාවේ කතා කරන්න සූදානමින් ඉන්නේ. ආයුබෝවන් ඔබතුමියට. ආයුබෝවන්. කැමතියි ඔබතුමිය හඳුනා ගන්න මුලින්ම. මම ඉරෝෂා ලක්මාලි. මම ඉන්නේ සිටින මළුවේ. දැන්ට කරගෙන යන්නේ ඕකිඩ් වගාව. මුලින්ම නම් පටන් ගත්තේ පොඩි හවුස් එකකින්. දැන් අපි සාමාන්‍යයෙන් මහ පරිමාණයෙන් වගේ ඕකිඩ් කරගෙන යනවා. හවුස් එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. සාමාන්‍යයෙන් ගොවිතැන හරියට කරගන්න අපි ගොවිතැන පිළිබඳව දැනුවත් වෙන්න ඕන. ඔබතුමිය ගොවිතැන පිළිබඳව හොඳින්ම දැනුවත් වෙලා ඉන්නේ. අනිවාර්යයෙන්. මම කෘෂිකර්ම ඩිප්ලෝමා එක කරලා කෘෂිකර්ම විද්‍යාලය අංගුණු කළේ 2015. ඊට පස්සේ තමයි එකෙන් ලැබපු පන්නරයෙන් තමයි මෙහෙම වගාවක් මහත්යත් එක්ක එකතු වෙලා කරගෙන යන්නේ. මට කලින් මහත්ය තමයි මේක සාමාන්‍ය මට්ටමට කරගෙන මේ තක්දිරට ආවේ. ඇයි මේ ඕකිඩ් වගාව කරන්න හිතුනේ? අපි ඕකිඩ් වගාවට කලින් යමු වුණා රෝස වගාවට. රෝස වගාව නම් මහත්ය කරේ. රෝස වගාව මේ දේශගුණේ හදන්න අපිට අමාරු වුණා. කියන්නේ මේ මල් පිපුණට මලේ පෙත්ත ඇඹරෙනවා, පෙත්තේ ඝනකම නැහැ. ඒ ප්‍රශ්නත් එක්ක අපිට වෙළඳ පොළට දාගන්න අපහසුතාවයක් ඇති වුණා. ඒක නිසා තමයි ඕකිඩ් වගාවට යමු. හොඳයි දැන් ඔබතුමිය මේ ආරක්ෂිත ගෘහයක තමයි ඕකිඩ් වගාව සිද්ධ කරන්නේ. අපි ඒ ගැනත් කතා කරමු. කොයිතරම් අපසරියක මේ ආරක්ෂිත ගෘහය හදලා තියෙනවද? එතකොට මේකට කොයිතරම් වියදමක් ගියාද? කොයිතරම් කාලයකට කලින්ද මේකට යොමු වුණේ? ඒ විස්තර ටිකත් අපි කැමතියි දැනගන්න. 2016 තමයි ඕකිඩ් වගාව පටන් ගන්නෙ. 2016 මුල. ඊට පස්සේ ඕකිඩ් වගාව එළිය කරන්න ගොඩක් අමාරුයි. එළියේ තියෙන කෘමි හානි නිසා. අනිත් එක මලේ තියෙන ක්වොලිටි අපිට එළියෙන් ගන්න බෑ. පොලිතීන් එක දැම්මට පස්සේ පොලිතීන් එකෙන් අපිට අවශ්‍ය ඉරේලිය මලට ඕන ප්‍රමාණයට ලැබෙනවා. ඒ වගේම ඊට අමතරව අපි දාලා තියෙන නෙට් එක 160 නෙට් එක දාලා තියෙන්නේ. 160 නෙට් එකනොත් අපිට ඕන ආලෝක ප්‍රමාණය කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඒක නිසා තමයි ආරක්ෂිත ගෘහයක් තුල ඕකිඩ් වගාව පටන් ගන්නෙ. ඊට අමතරව එළියේ ගත්තාම විවිධ ප්‍රශ්න එනවා සතුන්ගේ හානි නිසා ඕකිඩ් වගාව කරගෙන යන්න බෑ. දැන් පොඩි ප්‍රමාණයක මෙහෙම ඕකිඩ් වගාව එක තැනක තියෙද්දි ඒකට ට්‍රීට්මන්ට් කරන්න එහෙම හරි ලේසි. හොඳයි දැන් මේ ඕකිඩ් වර්ග ගොඩක් තියෙනවා නේද? අපි මේවයි නම් ටිකක් සඳහන් කරමුද? ඕකිඩ් වගාව තියෙනවා අපේ පැලනොප්සිස් තියෙනවා. පැලනොප්සිස් ඩෙන්ඩ්‍රෝබියම් ටයිප් එකේ මල් තියෙනවා. ඊට අමතරව අපි වැන්ඩ කරන්න බලාපොරොත්තු වෙන වැන්ඩ තාම දාලා නැහැ. මේ තියෙන පැලනොප්සිස් මේ තියෙන්නේ ඩෙන්ඩ්‍රෝබියම්. හොඳයි දැන් මේ ඕකිඩ් වගාව ආරක්ෂිත ගෘහයක් කරන්නේ. මේ ආරක්ෂිත ගෘහය සකස් කරගන්න කොයිතරම් වියදමක් ගියාද? ආරක්ෂිත ගෘහය සකස් කරගන්න මේකට මේ ආරක්ෂිත ගෘහයට නම් ලක්ෂ 5ක් වගේ මුදලක් ගියා. ඒකෙන් ලක්ෂයක් රජයෙන් දුන්නා. මොකද රජයේ තිබුණු සීමිත ප්‍රමාණය ඒ දවස්වල මුදල් වෙන් උනේ ප්‍රතිපාදන. ඒකෙන් උපරිම ප්‍රයෝජන හම්බ වුණා අපිට. 150 කියන්නේ අර යොදපු මුදලෙන් 150 නෙමෙයි. අපිට අර යාලා රජයෙන් නිර්දේශ කරන ආරක්ෂිත ගෘහයේ ප්‍රමාණයෙන් භාගයක් අපිට මේ ආරක්ෂිත ගෘහයට හම්බුණා. හොඳයි දැන් මේ ඕකිඩ් වගාව පටන් ගන්න කොච්චර කාලයක් වෙනවද? මේ ඕකිඩ් වගාව පටන් ගන්නේ 2016 අවසානයේ. 2016 අවසානයේ. දැන් එතකොට මේ යන්නේ 2020 වර්ෂය. මොකද හිතෙන්නේ වගාව ගැන? වගාව ගැන ඇත්තටම සතුටුයි. අපිට ලොකු මිලක් හම්බ වෙනවා. දැන් ඕකිඩ් මලක් රුපියල් 10ට අපි දෙන්නේ. කප්ලව දෙද්දි අපිට මේ තියෙන ඉල්ලුමට ඇත්තටම සැපයුම කරන්න අමාරුයි. කියන්නේ සෑහෙන දැන් වෙළඳ පොළ තියෙන තරංකාරීත්වයත් එක්ක ඕකිඩ් මල් සැලෝන් වලින් වෙඩින් බොකේස් වලට නිතරම වගේ ඉල්ලනවා. අපි මේ තියෙන මල් ඒක නිසා තව හවුස් එකක් දාන්න බලාපොරොත්තු වෙන ඔක්කොම වැඩ කටයුතු කරලා තියෙන්නේ. තව හවුස් එකක් දාන්න. හොඳයි ඉතින් ගොඩක් සන්තෝෂයි. එතකොට මේවා අලෙවි කරන්නේ කොහෙටද? දැනට නම් අපි කට්ලව විදියට අලෙවි කරනවා අමන්වැල්ල හොටෙල් එකට අනන්තරා හොටෙල් එකට. සාමාන්‍යයෙන් මේ ප්‍රදේශයේ තියෙන ලොකුම හොටෙල්ස් දෙක. ඒ දෙකට අපි කට්ලව දානවා. සති දෙකෙන් දෙකට කට්ලව දානවා. ඊට අමතරව පැලත් ඒ හොටෙල්ස් දෙකටම අපි යොදනවා. ඊටත් අමතරව රටේ තියෙන සැලෝන් වලින් ඒ වර්ගයේ වෙඩින් වලට බොකේස් වලට මල් ගෙනියන්න අපෙන් එනවා. දැන් කොහොමද ඔබතුමියගේ ආදායම් තත්ත්වය? ආදායම නම් ඉතින් ඇත්තටම සතුටුයි. ඕකිඩ් වලින් තියෙන ආදායම ඒ ආදායමෙන් තමයි දැනට අපේ ගෙදර වැඩ කටයුතු කරගෙන යන්නේ. හොඳයි ඕකිඩ් වගාවට යොමු වෙන්නට බලාපොරොත්තු වෙන්න ඉන්න පිරිසක් ඉන්නවා අපේ රටේ. එයාට දෙන්න තියෙන පණිවිඩය මොකක්ද ඔබතුමියගේ අත්දැකීම් එක්ක? ඇත්තටම හොඳයි. දැන් මට මතකයි මීට වසර එකමාරකට දෙකකට කලින් ඕකිඩ් සියලුම දෙනා පටන් ගත්තා. මේ ප්‍රදේශෙත් මම දන්න ගොඩක් අය පටන් ගත්තා. හැබැයි මේ වෙන විට හම්බන්තොට දිස්ත්‍රික්කෙම
මේ අපේ ඕකිඩ් වගාවත් එක තව සූර්යවැවේ ඕකිඩ් වගාවක් තියෙනවා. ඒ දෙක විතරයි මේ තාක් වුණාට මේ මට්ටමින් කරගෙන යන්නේ. ගොඩක් අය ට්‍රෙන්ඩ් එකට පටන් ගන්නවා. හැබැයි සෝඩා බෝතලේ කඩපු වගේ ඒක ඉතින් ඉවර කරනවා. ඇත්තටම හරියට මේන්ටේන් කරන් ගියොත් ඕකිඩ් වගාවෙන් ලොකු අපිට මුදලක් මාසෙට ලබා ගන්න පුළුවන්. හරි ගොඩක් ස්තුතියි ඔබතුමියට. බොහොම ස්තුතියි.